Hi, ඔන්න දැන් අපි Chipmunks Playland and Cafe එකට ඇවිල්ලා තියෙන්නේ. දැන් ඔන්න අපි බහලා ඇතුළට යන්න හදන්නේ. මම පෙන්වන්නම් මෙතන කොහොමද කියලා. මෙන්න මේක තමයි Chipmunks කියන්නේ. ඉතින් මේක ගොඩක් තැන්වල තියෙනවා. ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නේ. බබාලා ගොඩක් excited. දැන් ඔන්න ඇතුළට යන්න හදන්නේ. Chipmunks. Open 7 days. ඉතින් මේක සතියේ දවස් 7ම ආරිනවා කියලා තියෙන්නේ. Birthday parties book කරන්නත් පුළුවන්. ඉතින් ඔන්න අපි ඇතුළට ඇවිල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එක පටන් ගත්ත ඇත්තරම ඉතින් කියන්න තියෙන්නේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක මුලින්ම subscribe කරලා අපේ YouTube family එකට එකතු වෙන්න. ඉතින් අපි ගොඩක් කරන්නේ සාමාන්‍ය lifestyle videos, travel videos and motherhood videos. ඉතින් ඒ වගේ දේවල් තමයි මගේ channel එකෙන් කරන්නේ. ඉතින් මොකද ගොඩක් අය අලුතෙන් එකතු වෙනවා. දන්න තියාට තමයි මතක් කරන්නේ. ඒ වගේම අපි social media accounts එකත් එකතු වෙන්න. මොකද මේ හැම එකකම ලස්සන photos යාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් ඇවිල්ලා ඉන්නේ ඕස්ට්‍රේලියාවේ playland එකකට indoor play area එකක් කොහොමද මෙහෙ තියෙන්නේ කියලා පෙන්වන්න තමයි Chipmunks කියන එකට තමයි අද ඇවිල්ලා ඉන්නේ. Thank you.
දැන් චිප්මන්ක්ස් එකේ ගොඩක් වෙලා හිටිය ඇත්තටම මේක ඇත්තටම බබාලට සෙල්ලම් කරන්න තියෙන එකක් විතරක්ම නෙමෙයි ඇත්තටම මෙතන බර්ත්ඩේ පාටිස් ගන්න පුළුවන් තැනක්. ඉතින් මෙතන කලින් රිසර්ව් කරලා පාටිස් ගන්න පුළුවන් විදිහේ රූම්ස් කීපයක්ම තියෙනවා. එතකොට ඒක ඒගොල්ල ඔක්කොම බර්ත්ඩේ කේක් එක මේ හැම ඕන දෙයක්ම මෙතනින් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල්නුත් මෙතන තියෙනවා. ළමයි කී දෙනෙක් වෙනවද පාටියකට, ඒ වගේ හරියන විදියට බර්ත්ඩේ පාටිස් ඕර්ගනයිස් කරලා කරන තරම් තමයි මේ චිප්මන්ක්ස්. ප්ලේරියා එකක් විතරක්ම නෙමෙයි, කැෆේ එකක් තියෙනවා, බර්ත්ඩේ පාටිස් ගන්න පුළුවන්, ඒ වගේ හැම දෙයක්ම තියෙනවා. ඇත්තට මේකේ ගාන බඩ කියන්න බැරි වුණානේ. එතකොට ඇත්තටම එක බබෙකුට ඇත්තටම ඩොලර් 15යි ගාණක් තමයි සාමාන්‍යයෙන් වෙන්නේ. ඒක තමයි චිප්මන්ක්ස් එකේ ප්‍රධාන වශයෙන් කියන්නේ. එතන මේකට ඇතුල් වෙනකොට ඔයගොල්ලෝ අනිවාර්යෙන් ෂූස් දාන්න බෑ, සොක්ස් දාන්න ඕන අනිවාර්යෙන්. ඔන්න අපි චිප්මන්ක්ස් වලින් එළියට ආවා. ඉතින් ගොඩක් වෙලා සෙල්ලම් කරා, මං හිතන පැය දෙකකට ලං වෙන වගේ හිටියා. දැන් ඔන්න ලන්ච් ගන්න තමයි අපි යන්න හදන්නේ. ඉතින් ඕගොල්ලෝ දකින්න ඇති අපි මොනවද චිප්මන්ක්ස් එකේ කරේ, මොනවද ඒකේ තියෙන්නේ, ඒ වගේ දේවල්. හරි, එහෙනම් මේ වීඩියෝ එක අවසන් කරාට වෙලාව හරි, ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ආයි මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බෙන්න එන බලාපොරොත්තු වෙයි. ඉතින් එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා එනම් බයි බයි.